ඉතින් ආයුබෝවන් ඔයාලා හැමෝම පිළිගන්නවා අලුත් ජොබ්ස් YouTube channel එකට. ඉතින් මේ වෙනකොට සම්පත් බැංකුවේ රැකියා පුරප්පාඩු නිකුත් වෙලා තියෙනවා. රැකියා පුරප්පාඩුව තමයි ට්‍රේනින් ස්ටාෆ් ඇසිස්ටන්ට්. ඉතින් මේ ජොබ් එකට අවශ්‍ය විස්තර ලබා ගන්න අවශ්‍ය ලින්ක් එක ඔයාලට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ඇවිල්ලා මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. මෙතන විස්තර සම්පූර්ණයෙන් තියෙනවා. ඉතින් අපි බලමු මොනවද අවශ්‍ය සුදුසුකම් කියලා. ඉතින් අපි රැකියා දැන්වීම චුට්ටක් ඕපන් කරගත්තොත් එහෙම රැකියා තනතුර ට්‍රේනින් ස්ටාෆ් ඇසිස්ටන්ට්. ඔයාට මේකට ඇප්ලයි කරන වයස අවුරුදු 23ට අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඔයාට A level exam එකේදී මිනිමම් 3 passes, 3 simple passes තියෙන්න ඕනේ. ඒ කියන්නේ passes තුනක් අඩුම වශයෙන් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාට O level exam එකේදී C passes පහක් අඩුම තියෙන්න ඕනේ. ගණිතයට සහ ඉංග්‍රීසි වලට C එකක් තිබීම අනිවාර්යයි. ඊට අමතරව ඔයාට තවත් ක්වොලිෆිකේෂන්ස් තියෙනවා නම් CA, ACCA, CIMA, CIM, SLIM සහ IBSL, AAT වගේ ඒක අමතර වාසියක් වෙනවා කියලා තියෙනවා. ඉතින් මේකට අයදුම් කරන්න මෙතන apply now කියන ඔප්ෂන් එක තියෙනවා. එතනින් ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ පේජ් එකක් ඕපන් වෙයි. ඉතින් මෙන්න මෙතන තියෙනවා click here to apply. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් apply කරන්න. ඔයාගේ විස්තර ලබා දෙන්න, ඔයාගේ නම, ඊළඟට ඔයාගේ උපන් දිනය, ඔයාගේ වයස, ID number එක, ෆෝන් නම්බර් එක, ඒ වගේම ඔයාගේ ඇඩ්‍රස් එක, ඔයා ඉන්න දිස්ත්‍රික්කය, ඒ වගේම ඔයාගේ මැරිටල් ස්ටේටස් එක, ඒ වගේම ඔයාගේ ඊමේල් එක, ඒ ටික හරියට ෆිල් කරලා දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලගේ සම්පූර්ණ CV එක ඇටැච් කරන්න පුළුවන් සම්පත් බැංක් එකට. ඊට පස්සේ ඔයාලා ෆිල්ටර් කරලා ඔයාලට සුදුසුකම් තියෙනවා නම් ඔයාලට ඊමේල් එකක් එවයි. ඒ වගේම ඔයාලව කන්ටැක්ට් කරගනි. ඉතින් මේ ගැන දැන තිය යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ රැකියා පුරප්පාඩු ගැන දැනගන්න දිගටම අපිත් එක්ක ඉන්න මතක කරගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.